සුබ දවසක්. ඔයාට කෝටියක් ඉතුරු කරන්න කොච්චර ලොකු කාලයක් ඕනේද? සමහර විට ඔයාට හිතේවි ඔව් මෙයා කෝටියක් ගැන කතා කරනවා මේ දවස්වල ගෙදර වේදන් ටික කවර් කරගන්නවත් ලැබෙන ආදායම මදි. සමහර විට ඔයාට ඒක තේරිලා ඇති ඉලෙක්ට්‍රිසිටි බිල් එක. සමහර විට 10000ක් ආවා නම් මේ මාසේ අනිවාර්යෙන් 25000ක් විතර ඇවිල්ලා ඇති ඉලෙක්ට්‍රිසිටි බිල් එක විතරක්. ඔව් මම දන්නවා හොඳටම. ඒ වගේම කෝටියක් හොයන්න එමන් නැත්නම් ඔයාගේ ලයිෆ් එක චේන්ජ් කරගන්න මහලොකු අමාරු දෙයක්ුත් නෙමෙයි. හොඳට මතක තියාගන්න ඔයාට කෝටියක් අවුරුද්දක් අපි කියමු අවුරුද්දක් ඇතුලේ මාස 12ක් ඇතුලේ ඔයාට කෝටියක් ඉතුරු කරන්න ඕනේ නම් පැයකට රුපියල් 1000ක් ඔයා ඉතුරු කරන්න ලැහැත්ති නම් ඔයාට පුළුවන් වේවි අවුරුද්ද අවසාන වෙද්දී ඔයාට කෝටියක් ඉතුරු කරන්න පුළුවන් වේවි. ඒක තමයි ඇත්ත. ඒක තමයි ඇත්ත වගේම ඔයා ඔන්ලයින් බිස්නස් කියන concept එක ඇතුළේ කවුරු හරි හිතාගෙන ඉන්නවා නම් මේ බිස්නස් ෆීල්ඩ් එක ඇතුලේ සක්සස් වෙන්න පශ්චාත් උපාධියක් ඕනේ. එහෙම නැත්නම් හොඳ ඩිග්‍රී එකක් ඕනේ. මේක ඇතුලේ සක්සස් වෙන්න එහෙම කිසිම දෙයක් ඕනේ නැහැ. මේක ඇතුලේ සක්සස් වෙන්න ඕනේ නම් ඔයාට තියෙන්න ඕන ජෙනුවින් process එකක් විතරයි. ඒ process එක සමහර විට මේ වෙද්දින් ඔයා සමහර විට අපි කියමුකෝ ඔයා ආටිස්ට් කෙනෙක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් සමහර විට ඔයා ඔටෝමොබයිල් එහෙම නැත්නම් වෙහිකල් සම්බන්ධව මොන හරි අපි කියමුකෝ ඔයා ගෑරේජ් එකක වැඩ කරනවා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් තවත් මොන හරි ඔයාගේ පර්සනල් වැඩක් කරනවා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් අපි කියමුකෝ ඔයා මේ වෙද්දින් මොන හරි කෑම එහෙම නැත්නම් ඔයා පොඩි හොටෙල් එකක් කරනවා වෙන්න පුළුවන්. මේ වෙද්දින් ඔයා බියුටිෂියන් කෙනෙක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මේ වෙද්දින් ඔයා තවත් මොන හරි ඒරියා එක එහෙම නැත්නම් ඔයාගේ හැමදේම සෝෂල් මීඩියා වල දාන කෙනෙක් වෙන්න පුළුවන්. චුට්ටක් මම මේ කියන දේ හොඳට අයිඩෙන්ටිෆයි කරගන්න try කරන්න. ඇයි මේ ඔන්ලයින් බිස්නස් කියන concept එකේ ලොකු දේවල් නැහැ. ඔයාගේ personal day to day life එක ඔන්ලයින් වලට convert කරන්න පුළුවන් කෙනෙක් ඉන්නවා නම් එයා win කරනවා මේ field එකේ. ඇයි මං එහෙම කිව්වේ? හරි. මෙයා ආටිස්ට් කෙනෙක්. මෙයා ආටිස්ට් කෙනෙක් විදිහට මෙයාට කරන්න පුළුවන් දේනේ ආර්ට් හරි මෙයා වෝටර් කලර් ආටිස්ට් කෙනෙක්. මෙයා වෝටර් කලර් ආටිස්ට් කෙනෙක් විදිහට මෙයාගේ ටැලන්ට් එක එහෙම නැත්නම් මෙයාට පුළුවන් දේ මෙයා සෝෂල් මීඩියා වලට ගෙනල්ලා තියෙනවා. ඒ වගේම එහෙම නැත්නම් මෙයා ඔටෝමොබයිල් ඒරියා එක එහෙම නැත්නම් ඒ පැත්තේ එක්ස්පර්ට් කෙනෙක් විදිහට මෙයා මොඩිෆයි කරනවා වෙහිකල්ස්. හරි. මොඩිෆයි කරනවා වගේම වෙහිකල්ස් වලට රිලේටඩ් වෙන විදිහට එයා ඒ ඒරියා එක එයා දන්නවා. එයා ඒ ඒරියා එක දන්නවා නම් ඒ ඒරියා එකේ ඉන්ෆර්මේෂන්ස් එහෙම නැත්නම් ඒ ඒරියා එකේ වැලියු එකක් එයා ප්‍රොවයිඩ් කරනවා එයාගේ YouTube channel එක through. ඒ වගේම තමයි මෙයා ගොඩක් කැමති කැටගරි එකක් තමයි මේ වගේ කේක් හදන්න. හරි. මෙයාට කේක් හදන්න පුළුවන් නම් මෙයා මොකද කරන්නේ? මෙයා මෙන්න මේ කේක් කියන එහෙම නැත්නම් මෙයාගේ තියෙන ස්කිල් එක චුට්ටක් ගෙනල්ලා තියෙනවා එයාගේ සෝෂල් මීඩියා වලට. මම කියන්නේ හොඳට මතක තියාගන්න මේ වෙද්දින් අනිවාර්යෙන් ඔයාට ස්කිල් එකක් තියෙන්න ඕන. එහෙම නැත්නම් මෙයා ගියාට පස්සේ මෙයා බියුටිෂියන්ස්ලා එහෙම නැත්නම් ගොඩක් කට්ටිය ඉන්නෝනේ ලංකාවේ මේ වෙද්දින් එහෙම නැත්නම් ලොකු බියුටිෂියන්ස්ලා එහෙම නැත්නම් සමහර විට ඔයාගේ ගෙදරත් එහෙම නැත්නම් ඔයා කොච්චර ලොකු පර්ෆියුම්ස් එහෙම නැත්නම් කොච්චර ලොකු බියුටි අයිටම්ස් යූස් කරනවද ඔයාගේ ඩේ ටු ඩේ ලයිෆ් එකේ. හරි. ඩේ ටු ඩේ ලයිෆ් එකේ බියුටි අයිටම් යූස් කරනවා. ඔය අයිටම් යූස් කරලා ඔයාට සක්සස් වෙන්න පුළුවන් හැකියාවක් තියෙනවා. හරි. මෙයා බියුටිෂියන් කෙනෙක් විදිහට මෙයා සාමාන්‍ය ගත්තට පස්සේ අර හැමදේම දාන්න එහෙම නැත්නම් හැමදේම සෝෂල් මීඩියා වල ෂෙයා කරන කෙනෙක් තමයි මෙයා. එහෙම නැත්නම් එයාගේ පර්සනල් ඩේ ටු ඩේ ලයිෆ් එක වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මෙයා ලයිෆ් ස්ටයිල් කියන කැටගරි එක ඇතුලේ එයාගේ පර්සනල් ඉවෙන්ට් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඩේ ටු ඩේ ලයිෆ් එකේ පොඩි ඉවෙන්ට්ස් මෙයා හැමනිතරම එයාගේ සෝෂල් මීඩියා වල ෂෙයා කරනවා. මේ වගේ කට්ටිය ඕන තරම් අපිත් එක්කන් ඉන්නවා. හරි. අපිත් එක්කන් ඉන්නවා නම් මේක ඇතුලේ අපි කොහොමද වැඩක් ගන්නෙ? මේක ඇතුලේ වැඩක් ගන්න තියෙන ජෙනුවින් මෙතඩ් එකක් තියෙනවා. අද මම ස්පෙෂලි මෙතඩ් දෙකක් කතා කරනවා. පළවෙනි මෙතඩ් එක. පළවෙනි මෙතඩ් එක. හරි. මෙයා එහෙම නැත්නම් වෝටර් කලර් ආර්ට් කෙනෙක් නේ. එහෙම නැත්නම් වෝටර් කලර් ආටිස්ට් කෙනෙක්. වෝටර් කලර් ආටිස්ට් කෙනෙක් විදිහට මෙයාගේ ආටිස්ට් එහෙම නැත්නම් මෙන්න මේ ඉවෙන්ට් එහෙම නැත්නම් මෙයා ක්‍රියේට් කරන වෝටර් කලර්ස් මෙයාගේ එන්නේ කෙලින්ම එයාගේ YouTube channel එකට. YouTube channel එකට ගෙනල්ලා මෙයා එහෙම නැත්නම් වෝටර් කලර් ආටිස්ට් කෙනෙක් විදිහට මෙයා යූස් කරන මෙන්න මේ ඉක්විප්මන්ට් එහෙම නැත්නම් මෙන්න මේ වෝටර් කලර් ආර්ට් කරන්න මෙයා යූස් කරන ඉක්විප්මන්ට් මෙයා රිෆර් කරන්නේ හොඳට ගිහිල්ලා බලන්න මේ පර්සනල් ලයිෆ් එක ඩේ ටු ඩේ ලයිෆ් එක මෙයාගේ තියෙන එකම ස්කිල් එක වෝටර් කලරින් වෙන්න පුළුවන්. මෙයා වෝටර් කලරින් ආටිස්ට් කෙනෙක් විදිහට මෙයාගේ earning method එක කොතනද හදලා තියෙන්නේ? earning method එක මෙයා හදලා තියෙනවා Amazon එක ඇතුලේ. Amazon එක ඇතුලේ මෙයා වෝටර් කලර් ආටිස්ට් කෙනෙක් විදිහට හදනවා. ඒ වගේම මෙයා ඔටෝමොබයිල් එහෙම නැත්නම් මෙන්න මේ කැටගරි එකේ මෙයා ඉදින් vehicle review එහෙම නැත්නම් modification කියන කැටගරි එක ඇතුලේ මෙයා ක්‍රියේට් කරන වීඩියෝස් එහෙම නැත්නම් මෙයා ක්‍රියේට් කරනවා වීඩියෝස් ක්‍රියේට් කරනවත් එක්කම මෙයාගේ earning opportunity හදලා දෙන්නේ කොහෙද? එයාගේ
Amazon එකේ influencer program එක through. ඒ වගේම මෙයා කරන්නේ cake වලට related වෙන විදිහ එහෙම නැත්නම් cake art නම් මෙයාගේ earning එක generate කරන්නේ කොහෙද? මෙයාගේ earning එක generate කරන්නේ එයාගේ Amazon influencer program එක through. ඒ වගේම මෙයා beautician කෙනෙක් විදිහට මෙයා use කරන beauty equipments එහෙම නැත්නම් එයාගේ day to day life එකේ use කරන එහෙම නැත්නම් මේ වගේ modeling වලට use කරන එයාගේ beauty item එයා refer කරන්නේ කොහෙද? refer කරන්නේ එයාගේ Amazon එකේ influencer program එක through. ඒ වගේම තමයි මෙයා TikTok එක ඇතුළේ එහෙම නැත්නම් platform එක මේකෙදි අදාළම නැත හොඳට identify කරගන්න social media වල තියෙන powerful එක. මෙයාලා මෙතනදී YouTube එක use කරනවා. මෙයාලා මෙතනදී Instagram එක use කරනවා. මෙයා මෙතනදී TikTok එක use කරනවා. මේ එහෙම නැත්නම් වෙනම platform තුනක් මේ විදිහට තියෙනවා. මේ කට්ටිය කරපු එකම දේ තමයි එයාගේ එහෙම නැත්නම් audience එක එහෙම නැත්නම් එයාගේ crowd එක එහෙම නැත්නම් එයා value එක provide කරා එයාගේ social media through. එතකොට එයාලට build up වුණා social media through audience එකක්. social media through audience එකක් build up වෙනවත් එක්කම මෙයා මෙතනදී ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන්. මෙයාගේ earning method එක මෙයා generate කරන්නේ Amazon influencer program එක through. මම දන්නවා. ඔයා කියයි හරි. මේ වෙද්දින් මම Amazon influencer program එක දන්නවා. මම දන්නවා Amazon influencer program එක ගැන මම කතා කරලා තියෙනවා. Amazon influencer program එක ගැන මම මීඩියා ස්තරින් කතා කරත් ඔයා මේ වෙද්දින් තාමත් Amazon influencer program එකට join උනේ නැත්තම් Amazon influencer program එක එහෙම නැත්නම් Amazon කියන market place එක මේ වෙද්දින් 2.2 billion monthly visit කරනවා. ඒ වගේම මේකේ majority එහෙම නැත්නම් 80% මේක use කරන්නේ USA based audience එකක්. USA based audience එකක් නිසා Amazon එක ඇතුළේ ලොකු earning opportunity එකක් තියෙනවා. Amazon එක ඇතුළේ ලොකු earning opportunity එකක් අපිට ගන්න තියෙන method ලොකු ප්‍රමාණයක් තියෙනවා. එක්කෝ අපිට Amazon එකේ FBA seller කෙනෙක් වෙන්න ඕන. එහෙම නැත්නම් අපිට Amazon එකේ influencer කෙනෙක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට Amazon එකේ affiliate program එකට join වෙන්න පුළුවන්. හරි. මේකේ තියෙන එහෙම නැත්නම් මේ හැම method එකෙන් earn කරන්න පුළුවන් වගේම Amazon influencer program එක එහෙම නැත්නම් Amazon associate program එක අතරේ චුට්ටි වෙනසයි තියෙන්නේ. Amazon influencer program එකට apply කරන්න පුළුවන්. එහෙම නැත්නම් මේ program එකට apply කරන්න පුළුවන් social media. හරි. social media අතේ තියෙන ඕනම කෙනෙකුට. ඒ කියන්නේ requirement එකක් නැහැ. මෙච්චර followers ප්‍රමාණයක් ඉන්න ඕනයි කියන දේ requirement එකක් නැහැ. ඔයාලට genuine විදිහේ audience එකක් genuine විදිහේ category එකක් ඔයාලට create කරන්න පුළුවන් නම් ඔයා තෝරගන්න ඔයාගේ niche එක. ඒ niche එකට ගැලපෙන විදිහට ඔයා create කරන්න ඔයාලට කැමති social media network එකක්. මම කියන්නේ නැහැ ඔයාලට YouTube එක create කරන්න එහෙම නැත්නම් YouTube එකට එන්න කියලා. ඒක ඔයාලට තෝරගැනීම. එහෙම නැත්නම් ඔයා කැමතිම network එකකට එන්න. YouTube එකට එනවා නම් YouTube එකට, එහෙම නැත්නම් Instagram එකට එනවා නම් Instagram එකට, TikTok එකට එනවා නම් TikTok එකට, තවත් social media networks ඕන තරම් available. ඒ social media network වල ඔයා create කරන්න ඕන ඔයා කැමතිම category එකත් එක්කන් ඔයාගේ social media profile එක. social media profile එක build up කරනවත් එක්කම මේ කට්ටිය වගේ ඔයාගේ earning opportunity පටන් ගන්න ඕනේ. ඔයාගේ Amazon influencer program එක through චුට්ටක් හොයලා බලන්න. Amazon influencer program එක කියන්නේ genuine earning එකක් generate කරන්න පුළුවන් genuine opportunity එකක් තමයි social media influencers ලට. social media influencer කියන්නේ ඔයාලගේ social media තියෙනවා නම් ඔයා influencer කෙනෙක්. ඒක තමයි ඇත්ත. ඒක තමයි ඇත්ත වගේම හොඳට මතක තියාගන්න social media ඇතුලේ අපි touch කරන්න ඕන audience එක තමයි USA based audience එක. USA based audience එක touch කරන්න ඕන reason එක මම කිව්වා. USA based audience එකේ තියෙන buying capacity එක නිසා තමයි USA audience එක ගොඩක් කට්ටිය touch කරන්නේ. ඒ USA audience එක touch කර ඕනම social media එකක් ඇතුලේ ඔයාට apply කරලා මෙන්න මේ එහෙම නැත්නම් Amazon influencer program එක genuine විදිහේ earning එකක් generate කරන්න පුළුවන්. reason එක මම කිව්වා Amazon එකේ 2.2 billion වලින් මේකෙන් 80%ක්ම එන්නේ USA based audience එක. ඒ නිසා තමයි social media වැඩිපුරම use කරන audience එක ඉන්නේ USA නිසා අපිට touch කරන්න genuine විදිහටම touch කරොත් ඉන්න USA audience එක පළවෙනි opportunity තමයි Amazon එකේ influencer program එක through genuine විදිහේ earning එකක් generate කරන්න පුළුවන් වේවි. Amazon influencer program එකේ join වෙන්න එහෙම නැත්නම් මේකට apply කරන්න මහා ලොකු දේවල් ඉල්ලන්නේ නැහැ. social media එකක් ඔයාගේ අතේ තියෙනවා නම් ඔයාලට පුළුවන් Amazon influencer program එකට මෙතනින් sign up කියන option එක ඇතුලේ sign up වෙන්න. sign up වෙලා ඔයාලට පුළුවන් Amazon influencer program එකේ ඔයාගේ store front එක මෙන්න මේ විදිහට develop කරන්න. ඔයා කැමති මේක මෙන්න මේ විදිහට ඔයාගේ category එකට related වෙන විදිහට add කරන්න. add කරලා කවුරු හරි ඇවිල්ලා
ගිහිල්ලා මෙන්න මේ ස්ටෝර් ෆ්‍රන්ට් එකේ තියෙන එකක් ක්ලික් කරලා බයි කරාට පස්සේ අපි ගත්තාට පස්සේ ඇවරේජ් 110ට ආසන්න කමිෂන් එකක්. ඔයාලට මේ හැම ප්‍රොඩක්ට් එකක්ම Amazon එකේ මෙන්න මේ විදිහට ගිහිල්ලා කවුරු හරි බයි කරාට පස්සේ ඔයාලට කමිෂන් එක ජෙනරේට් වෙනවා. කමිෂන් එක ජෙනරේට් වෙනවා වගේම Amazon එකේ එහෙම නැත්නම් මේ ඉන්ෆ්ලුවෙන්සර් ප්‍රෝග්‍රෑම් එකේ පේ අවුට් එක pay me through වට set up කරන්න පුළුවන්. ඔයාලට මේක ඇතුලේ sign up වෙන්න බැරිද? ඔව් sign up වෙන්න බැරි නම් ඔතනින් ඕක නවත්තන්න. රීසන් එක තමයි මේක ඇතුලේ මේ ෆෝම් එක ෆිල් කරලා ඔයාලට sign up වෙන්න බැරි නම් මම හිතන්නේ නැහැ ඔයාලට Amazon influencer program එක ඇතුලේවත් මේ online business කියන concept එක ඇතුලේවත් ඔයාලට success වෙන්න පුළුවන් වේවි කියන දේ. ඒක බැරි නම් කමෙන්ට් එකක් දාන්න. එහෙම නැත්නම් මම ඒක ගැන ගොඩක් කතා කරලා තියෙනවා SL online bro SL online bro academy එකේ. හරි. මේ පළවෙනි opportunity තමයි Amazon එකේ influencer program එක through ඔයා social media එකත් එක්ක මෙන්න මේ program එකට join වෙලා ඔයාට earn කරන්න තියෙන opportunity. මේ earn කරන්න තියෙන opportunity මොනවාම හරි ප්‍රශ්නයක් තියෙනවා නම් දැන් comment කරන්න A to Z කියලා දෙන්න. මේ program එක genuine program එකක්. මම හිතනවා ඔයාගේ day to day life එකත් එක්කන් ඔයාගේ social media වලට ඒවි. social media වලට ඇවිල්ලා ඔයාගේ genuine crowd එක ඔයා develop කරાવી. genuine crowd එක develop කරන process එක ඔයාට තියෙන්නේ කරන්න පුළුවන් එක්ක ඔයාගේ own content නැත්නම් වෙන කට්ටියන්ගේ content අරන් create කරන්න පුළුවන් කියන දේ Amazon එහෙම නැත්නම් අපි දන්නවා මේ වෙද්දින් Instagram එක TikTok එක develop කරන්න පුළුවන් මේ වෙද්දින්. එහෙම නැත්නම් build කරන්න පුළුවන් මේ වෙද්දින්. ඒ කැමැති option එකක් use කරලා අද create කරන්න අද වැඩ පටන් ගන්න මෙන්න මේ category එක ඇතුලේ ඔයාට එහෙම නැත්නම් ඔයාට මේ අවුරුද්දේ ඉවර වෙද්දින් ඕනේ නම් කෝටියක් විතර කරන්න මහ ලොකු ගේම් එකක් දෙන්න ඕනේ වෙන්නේ නැති වේවි. හරි. මේ පළවෙනි opportunity මේ විදිහට කතා කරද්දී දෙවෙනි opportunity. දෙවෙනි opportunity තමයි හොඳම opportunity. මොකද්ද මේ opportunity? ඒ ගැන කතා කරන්න ඉස්සරින් චුට්ටක් මතක් කරන්න ඕන. online business. online business කියන concept එක මාරම ලස්සන concept එකක්. ඒ වගේම මේ business කියන concept එක ඇතුලේ ඔයාගේ life එක enjoy කරන්න පුළුවන්. ඔයාලට මම මේ කීව කතාව කවදා හරි තේරෙන්නේ මේ field එක ඇතුලේ ඔයා stable වුණ දවසකට. reason එක තමයි මේ field එක ඇතුලේ කාටවත් ඔලුව නමන්න දෙයක් නැහැ. තමන්ගේ කියලා ස්වාධීනත්වයක් එහෙම නැත්නම් තමන්ට ඕන ටයිම් එකේදී තමන්ගේ ලයිෆ් එක එන්ජොයි කරන්න පුළුවන් වගේ මේ ෆීල්ඩ් එක ඇතුලේ වැඩ කරනවට ඕන තරම් මේකේ ගෙවනවා. ඔයා සමහර විට කොච්චර වැඩ කරත් ඔයාගේ ෆීල්ඩ් එකේ සමහර විට ඔයාට earn කරන්න තියෙන සීමාවල් ගොඩක් තියෙනවා. හැබැයි නමුත් මේ ෆීල්ඩ් එකේ වැඩ කරන තරමට එහෙම නැත්නම් දුවන තරමට මේ ෆීල්ඩ් එකේ ඇති. ඒක තමයි ඇත්ත. ඒ වගේම ඔන්ලයින් බිස්නස් එකක් කරන්න දෙනවා නම් YouTube channel එකක්. මගේ පළවෙනි recommendation එක. YouTube channel එකක් ඇතුලේ unlimited earn කරන්න පුළුවන්. channel එකක් කරමු. හැමදාම මම කියනවා ඉතින් කරන නොකරන එක වාගත්තේ ඕනම channel එකකින් සල්ලි හොයන්න පුළුවන්. ඕනම channel එකක් කරන්න එන්න මම ඔය online business එකේ එහෙම නැත්නම් YouTube channel එක ඇතුලේ මම සල්ලි හොයන්න තැනට ගේනවා. මෙන්න මේ master course එකේ ඒ හැම විස්තරයක්ම තියෙනවා. ඒ වගේම තමයි මගේ දෙවෙනි recommendation එක blogging. blogging කියන concept එක ඇතුලේ passive income එකක් generate කරන්න පුළුවන්. unlimited without effort ඔයාට lifetime එක ඇතුලේ passive income generate කරනවා ඔයාගේ blog එක ඇතුලේ. හොයලා බලන්න පුළුවන්. හොයලා බලලා blogging කියන concept එකත් එක්කන් ඉස්සරහට යන්න ඕනේ කියලා හිතනවා නම් මෙන්න මේ master course එක ඇතුලේ ඔයාලට පුළුවන් මෙන්න මේ blog එකක් start කරලා කොහොමද කරගෙන යන්නේ කියන දේ A to Z learn කරන්න. selling කියන concept එකේ drop shipping business එක. drop shipping කියන්නේ අඩු තැනින් අරන් වැඩි තැන sale කරලා අතරමැදියෙක් විදිහට profit එකක් generate කරන business එක. ඒ business එක ඕනම කෙනෙක් කරනවා. drop shipping business එක ලොකු ප්‍රමාණයක් කරනවා ලෝකෙම. ඔයාලට පුළුවන් drop shipping business එකක් start කරන්න. මේ master course එකේ ඒ ටික තමයි A to Z කතා කරලා තියෙන්නේ. ඒ වගේම තමයි online business එකේ foundation එක. හරියට develop වෙන social media අතේ තියෙනවා නම් ඕනම කෙනෙකුට සල්ලි හොයන්න පුළුවන්. තර්කයක් නැහැ. social media උඩ තමයි online business එක run වෙන්නේ. මේ master course එක කතා කරලා තිනවා කොහොමද social media ඇතුලේ. එහෙම නැත්නම් ඔයාගේ YouTube channel එක වෙන්න පුළුවන්. ඔයාගේ Facebook එක වෙන්න පුළුවන්. Instagram එක වෙන්න පුළුවන්. Pinterest මෙන්න මේ කැටගරි එක TikTok වෙන්න පුළුවන්. කොහොමද හරියට ඩෙවලොප් කරන්නේ සල්ලි හොයන තැනට එන විදිහට. ඒ වගේම මෙන්න මෙතන කතා කරලා තියෙන තමන්ගේ කියලා බිස්නස් එකක් කොහොමද ස්ටාර්ට් කරන්නේ. ඒක ෆිසිකලි වෙන්න පුළුවන්. එහෙම නැත්නම් වර්චුවල් ස්පේස් එක වෙන්න පුළුවන්. ඒ වගේම 5 Upwork වගේ ඕන තරම් ෆ්‍රීලාන්සර් නෙට්වර්ක් තියෙනවා. ඕන කෙනෙකුට ගිහිල්ලා වැඩ කරන්න පුළුවන්. ලංකාවේ ලොකු පිරිසක් වැඩ කරන ප්ලේස් එකක් තමයි Fiverr. තාමත් ඔයා 5 එකට ආවේ නැද්ද? 5 එක ඇතුලේ සක්සස් වෙන්න ඕනේද? සක්සස් වෙන්න ඕනේ නම් වීඩියෝ එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දෙනවා A to Z කොහොමද 5 එකේ genuine විදියට SEO කරන්නේ. එහෙම නැත්නම් genuine විදියට 5 එකේ ඇවිල්ලා අපි වැඩ කරන්නේ. ඒ වගේම තමයි හැමදාම මම කියනවා ස්කිල් හදාගන්න. මෙතන කතා කරලා තියෙනවා graphic designing කියන ස්කිල් එක. ඒ වගේම මෙතන කතා කරලා තියෙනවා website development. එහෙම නැත්නම් WordPress use කරලා කොහොමද හරියට website එකක් develop කරන්න කියන process එක. ඒ වගේම මෙතන කතා කරලා තියෙනවා video editing කියන subject එක.
A to Z මේජර් ස්කිල් 3ක් හදලා තියෙනවා. මේජර් ස්කිල් හදා ගන්නවා කියන්නේ ඕන කෙනෙකුට අන්ලිමිටඩ් earn කරන්න පුළුවන් ස්කිල්. ස්කිල් තමයි අපිට ලොකුම ස්ට්‍රෙන්ත් එක. ඒක හදාගන්න. ඒ වගේම තමයි ක්‍රිප්ටෝ කරන්සි වල පාර්ට් එකක් NFT. NFT through සල්ලි හොයන විදිය. මේ මාස්ටර් කෝස් එක ඇතුලේ A to Z කතා කරලා තියෙනවා. කැමති කෙනෙක් ඉන්නවා නම් මේ මාස්ටර් කෝසස් වලට වාට ජොයින් වෙන්න පුළුවන්. වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා මේ හැම මාස්ටර් කෝස් එකකම link එක. ඒ වගේම අද ඩිස්කවුන්ට් එකක් යනවා. ඕන කෙනෙකුට ඇවිල්ලා ජොයින් වෙන්න පුළුවන්. ජොයින් වෙනවම කෙනෙකුට ඩිරෙක්ට් WhatsApp නම්බර් එක, ලයිෆ් ටයිම් සපෝට් එක, ඒ වගේම ගැරන්ටිය. ගැරන්ටියක් දෙනවා ඔන්ලයින් බිස්නස් කියන ෆීල්ඩ් එකට ආවොත් මම කියන විදිහට වාට වැඩ කරන්න පුළුවන් නම් අනිවාර්යෙන් ඔන්ලයින් බිස්නස් කියන ෆීල්ඩ් එක ඇතුලේ සල්ලි හොයන තැනට කියනවා. ඒ ගැරන්ටි එක කවුරුත් දෙන්නේ නැහැ. හැබැයි මම දෙනවා. ඔයාලට තියෙන එකම එක කන්ඩිෂන් එක මම කියන විදිහට වැඩ කළ යුතුයි. වැඩ කරන්න ඕනේ. මේකේ හරි සබ්ජෙක්ට් එක ඇතුලේ හරි ප්‍රොසෙස් එක ඇතුලේ කන්ටිනියු වැඩ කරන කෙනෙකුට විතරයි සක්සස් වෙන්න පුළුවන්. හැබැයි සක්සස් වෙනවා කියන්නේ ඔයගේ ලයිෆ් එකම ඔයාලට එන්ජොයි කරන්න පුළුවන් වේවි. කැමති නම් පුළුවන් වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන මේ මාස්ටර් කෝස් වලට ජොයින් වෙන්න. ඒ වගේම කැමති කෙනෙක් ඉන්නවා නම් අපේ ක්ලබ් එකක් ඕපන් කරලා තියෙනවා. ඒ ක්ලබ් එක ඇතුලේ untapped එහෙම නැත්නම් social media ඇතුලේ කතා කරන්න බැරි සමහර business opportunities තියෙනවා. ඒ business opportunities වලට දැනගන්න ඕනේ කියලා හිතනවා නම් මෙන්න මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන මේ ක්ලබ් එක මේ ක්ලබ් එකට ඔයා කැමති නම් අද ඇවිල්ලා ජොයින් වෙන්න පුළුවන්. ලොකු බෙනිෆිට් ප්‍රමාණයක් ඔයාලට හම්බ වේවි. ඒ වගේම පර්සනල් ට්‍රේනින් එකක් 1-to-1 ට්‍රේනින් එකක් ඕනේ කියලා ඔයා හිතනවා නම් මේ ඔන්ලයින් බිස්නස් කියන ෆීල්ඩ් එක ඇතුලේ කොහොමද හරියට වැඩ කරන්න කියන දේ ගැන පර්සනල් ප්ලෑන් එකක් හදාගන්න ඕනේ කියලා හිතනවා නම් ඒ ඔපචුනිටි එකක් දීලා තිනවා 1-to-1 ට්‍රේනින් ප්‍රෝග්‍රෑම් එකත් වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා ඕන කෙනෙකුට පුළුවන් ඇවිල්ලා ඒ ප්‍රෝග්‍රෑම් එකත් බුක් කරන්න. ඒ ටික ස්පෙෂලි මතක් කරන ගමන් මම මේ ඉස්සරින් දවසක කිව්වා කැටගරි එකක්. කවුද පටන් ගත්තේ? කී දෙනෙක් වැඩ පටන් අරන් තියනවද? කැටගරි එකකින්. ඔය මේ වෙද්දින් මම කිව්ව එක ටච් කරන්න රීසන් එකක් ඇතුව තමයි මම දෙයක් කියන්නේ. මොකද මේ ඔන්ලයින් බිස්නස් කියන ෆීල්ඩ් එකේ මම 24 hours ඉන්න නිසා මම දන්නවා මේ ෆීල්ඩ් එකේ ගේම් එක ගහන්න ඕන ප්ලේස් එක. ගේම් එක ගහන්න ඕන ප්ලේස් එක වගේම මම මේ ඉස්සරින් කිව්වා වගේම පටන් ගත්තද? නැද්ද? ගිහිලි චුට්ටක් මේ channel එක බලන්නකෝ. ලොකු දේවල් කරන්න ඕනේ නැහැ. සක්සස් වෙන්න පශ්චාත් උපාධි ඕනේ නැහැ. සක්සස් වෙන්න ඩිග්‍රී එකක් ඕනේ නැහැ. සක්සස් වෙන්න ඕන අපේ ජෙනුයින් මයින්ඩ්සෙට් එක විතරයි. ඒ මයින්ඩ්සෙට් එක හරියට අපිට තියෙනවා නම් ඒ වගේම වා කරන දේ හරියට ප්‍රොසෙස් එකක් ඇතුළේ හරියට කන්ටිනියුලි එහෙම නැත්නම් කන්සිස්ටන්සි වා කරනවා නම් ඕනම කෙනෙකුට සක්සස් වෙන්න පුළුවන්. බැරදිවට හිතන්න එපා. සමහර විට ඔයා හිතන විදිහට හරි এডুকেෂන් බෑග්ග්‍රවුන්ඩ් එකක් ඕනේ මේ ෆීල්ඩ් එක ඇතුළේ සක්සස් වෙන්න නෑ. এডুকেෂන් බෑග්ග්‍රවුන්ඩ් එකක් ඕනේ නෑ. මහා ලොකු এডুকেෂන් බෑග්ග්‍රවුන්ඩ් මේකට ඕනේ නෑ. හැබැයි නමුත් এডুকেෂන් එක ඕනේ නෑ කියන දේ නෙමෙයි මම මෙතනදී කියන්නේ. এডুকেෂන් එක ඕනේ. এডুকেෂන් එකක් ඕනේ පර්සන් කෙනෙකුට. හැබැයි නමුත් এডুকেෂන් එක වගේම එක්ස්පීරියන්ස් එක. එක්ස්පීරියන්ස් එක වගේම සබ්ජෙක්ට් එකක් ඔයා ලර්න් කරලා තියෙනවද? ඒ සබ්ජෙක්ට් එක ඇතුළේ ඔයා කොච්චර දුරට දන්නවද? ඒ සබ්ජෙක්ට් එක ඔයාලා කොච්චර දුරට ප්‍රැක්ටිස් කරන්න පුළුවන්ද කියන දේ මත මේ ෆීල්ඩ් එකේ සක්සස් වෙන්න පුළුවන්. මේ ෆීල්ඩ් එක වාට ගිහිල්ලා බලන්නකෝ. මේක එහෙම නැත්නම් සක්සස් වෙන්න ඒජ් රේන්ජ් එකක් ඕනද නැහැ මේ channel එක. මේ channel එක වාට ගිහිල්ලා බැලුවොත් 2021 දෙසැම්බර් ඒ කියන්නේ 2022 හදලා තියෙන්නේ. දැන් 2023 අවුරුද්දක් ඇතුලේ මෙයා කොච්චර ලොකු earning වලට යන්නද? දැන් ගිහිල්ලා බැලුවොත් මෙයාගේ earning opportunity මාරම ලොකු earning opportunity එකක්. ඒ වගේම හොඳ niche එකක්. ඒ වගේම ලොකු audience එකක්. world wide audience එකක් short time period එකක් ඇතුලේ ඔයාට touch කරන්න ඕනේ නම් ලොකු දේවල් එපා. පොඩි තැනින් පටන් ගන්න. වීඩියෝස් ලොකු ලෙන්ත් එකක් තියනවද? මේ වීඩියෝස් එකක්වත් ලොකු ලෙන්ත් එකක් නැහැ. ගිහිල්ලා බලන්න පුළුවන් එකම එක්ස්පෙරිමන්ට් එක. එහෙම නැත්නම් මේ වගේ එක්ස්පෙරිමන්ට් එහෙම නැත්නම් කුකින් කියන කැටගරි එක. හැබැයි මෙයා කුකින් කියන කැටගරි එකට එක්ස්පෙරිමන්ට් කියන මෙන්න මේ කන්සෙප්ට් එකත් මෙයා ඇබ්සෝබ් කරගෙන මේ දෙකම එකට කරන්නේ. බලමුකෝ. ගිහිල්ලා බලන්නකෝ. try එකක් දෙන්නකෝ. පොඩි වීඩියෝ එකක් ක්‍රියේට් කරන්න මං හිතන්නේ කැමරා එකක් එහෙම නැත්නම් පොඩි ගාණක් වෙන්නේ කැමරා එකකුත් පොඩි ගාණක් වෙනවා නම් මේ කන්සෙප්ට් එකත් මං ඔයාලට හරියට කියලා දෙනවා නම් පටන් ගන්න ජෙනුවින් ගේම් එකක් ගහන්න පුළුවන් වේවි. තාමත් ඔයා YouTube කියන කැටගරි එකට අඩිය තියලා නැත්නම් හැමදාම මම කියනවා අඩිය තියන්න. එතන තමයි opportunity එක පටන් ගන්න තැන. එතනට ආවට පස්සේ ඊතුරු ස්ටෙප් ඔයා automatically ඔයා යනවා ඒ වගේම ඔයාට තියන්න වෙනවා. ඒක තමයි හැටි. කැමති නම් පුළුවන් ස්ටාර්ට් කරන්න මේ කැටගරිය ඇතුලේ SL online bro විදියට ඕන සපෝට් එකකට මේ ෆීල්ඩ් එක ඇතුලේ මම ඉන්නවා. දන්නේ නැති ඕනම දෙයක් තියෙනවා නම් මේ ෆීල්ඩ් එක ඇතුලේ කමෙන්ට් කරන්න දෙන්න පුළුවන් හොඳම සොලියුෂන් එක මම ඔයාලට දෙනවා. ඒ වගේම මේ ෆීල්ඩ් එක ගැන ඔයා ලර්න් කරන්න කැමති නම් මේ ෆීල්ඩ් එක ඇතුලේ ස්ටේබල් වෙන්න ඕනේ කියලා හිතනවා නම් මොකද ලර්නින් ප්‍රොසෙස් එකක් තිබිය යුතුයි. දන්නේ නැත්නම් දෙයක් ඉගෙන ගත යුතුයි. වෙන ඔප්ෂන් එකක් නැහැ. කැමති කෙනෙක් ඉන්නවා නම් opportunity එකක් දීලා තියෙනවා ලොකු areas ප්‍රමාණයක්. කැමති නම් වීඩියෝ එකේ description එකේ තියෙන මේ master courses එකක් join වෙලා ඔයාලට පුළුවන් ඔයාගේ journey එක අද start කරන්න. ඒ වගේම club එකට join වෙනවා නම් ඔයාලට පුළුවන් අද ඇවිල්ලා club එකට join වෙන්න. ඒක ඒ විදිහට මතක් කරන ගමන්
මම හිතන්නේ අද ඔයා මොන හරි කරයි. ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් කරන්න. වීඩියෝ එක හරහා පොඩි හරි දෙයක් ගත්තා නම් චුට්ටක් channel එක subscribe කරලා අපිත් එක්ක අන්සෙට් වෙන්න. මම හිතනවා ඔයා වැඩ කරයි කියලා. වැඩ කරේ නැත්තම් මම මේ කතා කරන එකම opportunity එකකින්වත් ඔයාට වැඩක් ගන්න බැරි වේවි වැඩ කරන්න නැති තාක්. එදෙත් එක්ක අදට ගිහිල්ලා එන්න සුබ දවසක් සියලු දෙනාටම.